කාර්මික ශිල්පීන් සියලු දෙනාම සුබ දවසක් කියලා පිළිගන්නවා SLE Work අපේ කාර්මික YouTube channel එක වෙත. වායු සමීකරණ ශ්‍රේෂ්ඨ පිළිබඳව තමයි අද වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. කෙටි වීඩියෝ එකක් අරගෙන හිතුණා වායු සමීකරණයක සාමාන්‍යයෙන් ගෑස් charge කරනකොට, වැකුම් කරනකොට, පම්ප් ඩවුන් කරනකොට, කාන්දු පරීක්ෂා කිරීම සඳහා නයිට්‍රජන් ප්‍රෙෂර් කරනකොට අපිට නිතරම පාහේ පාවිච්චියට ගැනෙන මෙන්න මේ සර්විස් වැල් දෙක. ඉතින් මේක ඔයාලා දන්නවා අවුට්ඩෝර් යුනිට් එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් මෙමගින් තමයි අපිට අර මම ඉහත කියපු ගෑස් සම්බන්ධ නැත්නම් පම්ප් ඩවුන් කරන්න, වැකුම් කරන්න, ගෑස් charge කරන්න සියලුම කාර්යයන් මෙන්න මේ සර්විස් වැල් දෙක හරහා තමයි අපිට සිදු කරගන්න අවශ්‍ය වෙලා තියෙන්නේ. ඉතින් මේ සර්විස් වැල් දෙකේ ක්‍රියාකාරීත්වය හරි හැටි දන්නේ නැත්නම් අපිට ඒ කාර්යයන් නිසියාකාරව සිදු කරන්න දැනුමක් ලැබෙන්නේ නැහැ. ඉතින් ආධුනික කාර්මික ශිල්පියෙක් නම් මේ වීඩියෝ එක අවසානයේත් එක්ක රැඳී සිටින්න සම්පූර්ණම අවබෝධය ලබා ගැනීම සඳහා. ඉතින් වායු සමීකරණ ශ්‍රේෂ්ඨේ ස්පීඩ් ටයිප් වායු සමීකරණයක මෙන්න මේ කොටස් දෙක ඔයාලා මීට කලිනුත් දැකලා ඇති. ඉතින් මේකේ වැල් එක කොහොමද ඔපරේට් වෙන්නේ? වැල් එක සම්බන්ධ වෙන්නේ කොහොමද? සහ ඇලන් කේකින් අපි වැහුවාම වැල් එකේ කොහෙද වැහෙන්නේ? ඔන්න ඔය කිහිපය කරුණු කිහිපය මම මේ වීඩියෝ එකෙන් කෙටියෙන් ඔයාලට හඳුන්වලා දෙනවා. ඉතින් අපි ප්‍රථමව ගත්තොත් ඔයාලට මෙතන මම සඳහන් කරලා දෙනවා compressor suction. ඒ වගේම condenser out liquid line කියලා. ඉතින් ඔයාලා බැලුමටම වායු සමීකරණයක පොඩ්ඩක් ගිහිල්ලා බලන්න පහළ තියෙන්නේ liquid line එක. ඒ කියන්නේ condenser එකේ output එක. condenser එකට gas ඉන් වෙනවා. ඒ condenser එකට ඉන්නුනට පස්සේ condenser එකේ out එක තියෙනවානේ. out එක කියන්නේ indoor unit එකට සම්බන්ධ වෙන්න කලින්. හරිද? ඉතින් මෙන්න මේ කොටස තමයි ඒ කියන්නේ liquid line එකට සම්බන්ධ වෙන ප්‍රධාන කොටස service valve එක. මේ liquid line එක ඒ කියන්නේ compressor එකෙන් නිකුත් කරන අධි පීඩන, අධි උෂ්ණත්ව ශීතකාරක වාෂ්ප condenser එකට ඇතුළු වුණාට පස්සේ බාහිර වායුගෝලයට මුදා හැරලා තාපය ඒක liquid එකක් බවට පත් වෙනවා. ඒ liquid එක පැමිණෙන්නේ ඒ කියන්නේ condenser එකේ out line එකේ තියෙන liquid එක තමයි ප්‍රථමව ගමන් කරන්නේ indoor unit එක හරහා. indoor unit එකට ගමන් කරන්නේ මෙන්න මෙතන තියෙන flare nut එකෙන් තමයි. ඉතින් මේක සාමාන්‍ය sizes කිහිපයකින් එනවා. copper size එක ගත්තොත් කාල 38 භාගේ. ඔන්න ඔය වශයෙන් sizes කිහිපයකට මේක අපිට බලා ගන්න පුළුවන්. මේ තින්නේ flare nut. මේකට තමයි copper එක flare වෙලා මෙන්න මෙතනට සම්බන්ධ වෙන්නේ. මෙතනට සම්බන්ධ වෙන copper line එක කෙලින්ම ගමන් කරන්නේ indoor unit එක හරහා. හරිද? indoor unit එකට තමයි මෙන්න මේ සම්බන්ධ කරන flare nut එකට සම්බන්ධ වෙන copper නලය සම්බන්ධ වෙන්නේ. අපි මෙන්න මේ port එකට අපි සම්බන්ධ කිරීමක් සිදු කරන්න පුළුවන් manifold gauge එකේ high side පැත්ත. මොකද liquid line එකේ pressure එක වැඩි. ඉතින් ඒකින්ද අපි manifold gauge එකේ සම්බන්ධ කරන්නේ නිල් පාට hose එක නෙවෙයි රතු පාට hose එක. ඉතින් බොහෝ වායු සමීකරණ වල මේ liquid line එකට service port එකක් නැතුණත් gauge එක සම්බන්ධ කරන port එකක් නැතුණත් ඔයාලට මෙන්න මේ suction එකේ gauge එක අමුණන්න තියෙන port එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ line එක තමයි අර outdoor unit එක මෙන්න මේ ඔන්න ඔහොම තියෙනකොට දැන් ඔයාලට මේ පැත්ත පේන්නේ නැහැ. මේ පැත්ත outdoor unit එකට වැහිලා තියෙන්නේ. කියන්නේ housing එකට වැහිලා තියෙන්නේ. මේ දෙක තමයි එළියට පේන්නේ. ඉතින් ඔහොම තිබ්බට පස්සේ මේ line එක සම්බන්ධ වෙන්නේ condenser එකේ output එකට. ඒ වගේම මේ line එක සම්බන්ධ වෙන්නේ කෙලින්ම indoor එකට liquid එක ගමන් කරන line එක විදිහට මේ line එක අපි gauge එක අමුණන line එක. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මේ කප් එක විවෘත කරගත්ත පස්සේ ඇලන් කී කොටසක්. ඒ කියන්නේ ඇලන් කීයක් සම්බන්ධ කරගන්න පුළුවන් පොඩි කරාමයක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඇලන් කී අපිට මේක ඇතුළට දාලා අපිට පුළුවන් මේ වැල් එක විවෘත කිරීමක් සහ වැසීමක් සිදු කරගන්න. මේ වැල් එක වැසුවට පස්සේ හරිද? අපි කියනවා දැන් මේ වැල් එක වහලා තියෙන්නේ. ඒ කියන්නේ මේක දක්ෂිණාවර්තව කරකවලා තියෙන්නේ. කරකැවුවට පස්සේ මේ වැල් එක ක්ලෝස් වෙන්නේ මෙන්න මෙතනින් විතරයි. මේ ඇලන් කිය මගින් මේ වැල් එක වැවුවට පස්සේ මෙහෙන් ලබා දෙන ප්‍රෙෂර් එක මේකට ගමන් කරන්නේ නැහැ. මේ copper line එක හරහා ගමන් කරන්නේ මේ වැල් එක වසා තිබියදී. මේ මෙතනින් ලබා දෙන ප්‍රෙෂර් එක මෙතනින් රිලීස් වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ flare nut එක සම්බන්ධ කරලා තියෙන තැනින් නිතරම රිලීස් වෙනවා. අපි මේ ඇලන් කියෙන් මේ සර්විස් වැල් එක වැහුවා කියලා
මෙන්න මේ දෙක අතර තියෙන පරතරය ගැප් එක වැහෙන්නේ නැහැ. කියන්නේ මේ පැත්තෙන් ප්‍රෙෂර් එකක් දුන්නොත් අපිට මේ පැත්තෙන් අවුට්පුට් එකක් විතර ගන්න පුළුවන්. හැබැයි මේ ඇලන් කීන් වැහුවාම වැහෙන්නේ මෙන්න මෙතන කොටස විතරයි. ඉතින් ඒ කියන්නේ කන්ඩෙන්සර් එකට යන්නේ නැති වෙන්න අපිට පුළුවන් මෙන්න මේ ඇලන් කී මාර්ගයෙන් මෙන්න මෙතන වහගන්න. ඇලන් කීන් ඇරියොත් මෙතනත් විවෘත වෙනවා. කොහොමත් මෙතනත් විවෘත වෙලා තියෙන හින්දා මෙතනින් ප්‍රෙෂර් එකක් දුන්නොත් මෙතනිනුත් රිලීස් වෙනවා. මෙන්න මේ කොපර් ලයින් එක පැත්තට රිලීස් වෙනවා. ඉතින් ඔයාලට පැහැදිලි වෙන්න ඇති මේ වෑල් එක ඇලන් කීයෙන් වැහුවොත් කොහොමද මේ මෙතන ඔපරේට් වෙන්නේ සහ ක්ලෝස් වෙන්නේ කියලා. නැවතත් කෙටියෙන් සඳහන් කරොත් මතක තියාගන්න මෙන්න මේ සක්ෂන් එකෙත් එහෙමයි ලික්විඩ් ලයින් එකෙත් එහෙමයි ඇලන් කීයක් ආධාරයෙන් මේ කරාමේ වැහුවොත් සම්පූර්ණයෙන්ම වැහුවොත් මෙන්න මෙතන තමයි ක්ලෝස් වෙන්නේ. තේරෙන්නේ නැති. හරිද? ඒ කියන්නේ මෙන්න මේ ලයින් එකේ තියෙන මේ පැත්තේ තියෙන ගෑස් ටික මේ පැත්තට එන්නෙත් නැහැ. මෙහෙම ප්‍රෙෂර් එකක් දුන්නොත් ඒ ගෑස් ටික ප්‍රෙෂර් එක මෙහෙට යන්නෙත් නැහැ. මෙන්න මෙතන විතරයි ක්ලෝස් වෙන්නේ. මේවා නිතරම ඕපන් වෙලා තියෙන්නේ. ඇලන් කීයෙන් ඇරියත් මෙතන ඕපන් වෙනවා. ඇලන් කීයෙන් වැහුවත් මේ දෙක හරහා ඕපන් එකක් තියෙනවා. ඉතින් ඔයාලට ඒකත් පැහැදිලි වෙන්න ඇති. මේ තින්නේ කම්ප්‍රෙසර් සක්ෂන් ලයින්. ඒ කියන්නේ මේක කෙලින්ම සම්බන්ධ වෙන්නේ කම්ප්‍රෙසර් එකේ සක්ෂන් ලයින් එකට. ඒ කියන්නේ සක්ෂන් ඇකියුමුලේටර් එක හරහා කම්ප්‍රෙසර් එකේ සක්ෂන් ලයින් එකට තමයි මෙන්න මේ සර්විස් වෑල් එක සම්බන්ධ වෙන්නේ. ඔයාලට මේ දෙකේ වෙනස හොඳටම පැහැදිලි ඇති. පේනවා ඇති. මේක තරමක් විශාලයි. ඒ කියන්නේ ලික්විඩ් ලයින් එකට වඩා ලික්විඩ් ලයින් එකේ සර්විස් වෑල් එකට වඩා මෙන්න මේ සක්ෂන් ලයින් එකේ සර්විස් වෑල් එක තරමක් විශාලයි. ඔයාලට ඒ දෙකේ වෙනස පැහැදිලි වෙන්නේ නැති. ඒ වෙනස හින්දා ඔයාලට නිශ්චිතවම කියන්න පුළුවන් විශාලයෙන් වැඩි එක තමයි සක්ෂන් ලයින් එක, විශාලත්වයෙන් අඩු එක තමයි ලික්විඩ් ලයින් එක කියලා. ඉතින් බොහෝ දුරට මම කියවනේ මේ ලික්විඩ් ලයින් එකේ මෙන්න මේ සර්විස් වෑල් එක නැත්නම් බොහෝ යුනිට් වල සර්විස් වෑල් එක නැහැ. ඉතින් එහෙම නැතුණා කියලා ගේජ් එක අමුණන්න ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද අනිවාර්යයෙන්ම සක්ෂන් ලයින් එකේ මෙන්න මේ ගේජ් එක අමුණන කොටස අනිවාර්යයෙන්ම තියෙනවා. සක්ෂන් ලයින් එකෙත් සර්විස් වෑල් එකෙත් අර පෙර පරිදිම තමයි මෙතන ඇලන් කීයක් ආදාරෙන් අපිට මේ කරාමය වසා ගැනීමට මෙතනත් ඒගොල්ලෝ සකසලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ සක්ෂන් සර්විස් වෑල් එකත් ලික්විඩ් සර්විස් වෑල් එකත් අපිට ක්ලෝස් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ සක්ෂන් ලයින් එක. ඒ කියන්නේ අර මම කියවනේ මෙතනින් මෙන්න මෙතන මේ තියෙන්නේ ලික්විඩ් ටික එවපරේටරයට ගමන් කරන ලයින් එක. ලබා දෙන්නේ මෙන්න මෙතන ෆ්ලෑර් නට් එකෙන්. ඒ වගේම මේ තියෙන්නේ මෙතන තියෙන සක්ෂන් එකේ ෆ්ලෑර් නට් එක තියෙන්නේ ඉන්ඩෝ එකේ තියෙන වේපර්. ඒ කියන්නේ ඉන්ඩෝ එකට ගිහිල්ලා කූල් වුණාට පස්සේ නැවත කම්ප්‍රෙසර් එකට ගෑස් එක පැමිණෙනවානේ. අන්න ඒ පැමිණෙන නලය සම්බන්ධ කරන්නේ මෙන්න මේ සක්ෂන් ෆ්ලෑර් නට් එකට. මේක සාමාන්‍යයෙන් භාගේ 5/8 ඔන්න ඔය සයිස් වලින් අපිට බලා ගන්න පුළුවන්. වායු සමීකරණයේ BTU ප්‍රමාණයත් එක්ක ධාරිතාවත් එක්ක මේ සම්බන්ධ කරලා තියෙන ෆ්ලෑර් නට් වෙනස් වෙනවා. ඉතින් වීඩියෝ එක පැහැදිලි වෙන්නේ නැති වීඩියෝ වල මම ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් පහතින් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට පළ කරන්න අමතක කරන්න එපා. වීඩියෝ වටිනවා නම් අනිවාර්යෙන්ම ලයික් කරන්න, ෂෙයා කරන්න, තවත් යාළුවෙකුට බලන්න අනිවාර්යෙන්ම ආරාධනා කරලා දැනුවත් කරන්න. මෙන්න මේ වීඩියෝස් තියෙනවා බලන්න එන්න කියලා. ඉතින් නැවතත් ඔයාලට කියන්නම් ඉදිරි වීඩියෝ එකෙන් හම්බෙන තුරු ඔයාලට සුබ දවසක්.